සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creativeartlk YouTube channel එකට. ඒ වගේම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕන Creativeartlk YouTube channel එකේ membership එකක් අරගෙන අපි කරන මේ මහන්සියට කැපකිරීමට සහයෝගය දක්වන්න තීරණය කරාට. ඒ වගේම තමයි Creativeartlk membership එක ගත්ත ඔයාට මොනවද ලැබෙන වාසි අනිත් viewers-ලට නොලැබෙන. ඉතින් උදාහරණයක් විදියට මම use කරන Adobe Premiere වල lower thirds animation transitions එවගේම Photoshop වල overlays එවගේම මම කරන tutorials වල behind the scenes එවගේම මම කරන special live stream වගේ දේවල් ඔයාලට නැරඹීමේ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් හැම දිනෙකටම ආරාධනා කරනවා දිග්ගටම Creativeartlk membership එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම තමයි Creativeartlk membership එක අරන් ඉන්න ඔයාලට මම මොනවා හරි exclusive දේවල් දුන්නට පස්සේ community tab එකෙන් මම ඔයාලව දැනුවත් කරනවා. ඒ වගේම Creativeartlk official Facebook page එකනොත් මම ඔයාලව දැනුවත් කරනවා. ඔයාලට මෙන්න මේ දේ ලබා දුන්න ගිහිල්ලා check කරන්න කියලා. ඒ වගේම තමයි තවත් විශේෂයෙන්ම මතක් කරන්න ඕන Creativeartlk අපි ඔයාලට subscription 3ක් ලබා දීලා තිනවා. නැත්නම් levels 3ක් ලබා දීලා තිනවා. first level එක තමයි valuable subscriber, second level එක තමයි silver subscriber, third එක තමයි gold subscriber. ඉතින් මේ subscription තුනට අදාළ වෙන උණු options ඒ වගේම features ඔයාලට active වෙනවා. ඉතින් ඔයාලා membership එක ගද්දි මම විශ්වාස කරනවා මේ දේවල් එකින් එක පරීක්ෂා කරලා බලලා වෙන්නේ නැති membership එක ලබා ගන්න නැත්තේ කියලා. ඉතින් විශ්වාස කරනවා දිගටම ඔයාගේ මේ සහයෝගය අපිට ලැබෙයි කියලා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න Creativeartlk YouTube channel එකත් එක්ක දිගින් දිගටම අපි තවත් මේ වගේ ගුණාත්මක content ඉදිරියේදී upload කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැම දෙයකටම බෙහෙවින්ම ස්තුතියි specially member කෙනෙක් වුණාට ඒ වගේම channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්නවට. ඉතින් අලුත් content එකකින් ආයෙත් අපි ඉක්මනින්ම හමු වෙමු. මම SG Fernandes.